ආයිබෝන් අදත් මම ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න අදත් මම අලුතෙන්ම රෙසිපි එකක් අරන් ආවා. ඒක ඔයගොල්ලෝ කවුරුත් දන්න එකක්. ඒ තමයි fish devil. ඒක මාළු එකක් කොහොමද devil එකෙන් හදාගන්නේ කියලා. ඉතින් ඒකෙදි මම පොඩි වෙනසක් කරාද ඔයගොල්ලෝ දන්නවා ගොඩක් අයට මාළු devil එකක් කිව්වම පස්සේ මාළු ගොඩක් දුරට ගැඹුරු තෙලේ බදින්න ඕන. ඉතින් මම අද උගන්වන්නේ ගැඹුරු තෙලේ බදින්න නැතුව බොහොම තෙල් පොඩ්ඩක් පාවිච්චි කරලා මේක oven එකේ මේ බේක් කරගෙන ඊට පස්සේ අපි කොහොමද ඒක devil එකක් හැට හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් හීනට කපාගත්ත garlic තියෙනවා. ඊළඟ හීනියටම කපාගත්ත මේ ginger තියෙනවා. ඊළඟට කහ කුඩු තියෙනවා. ගම්මිරිස්, ලුණු, මිරිස් කුඩු, අපිට අවශ්‍ය ප්‍රමාණය තෙල් තියෙනවා. ටොමැටෝ සෝස් තියෙනවා, සෝය සෝස් තියෙනවා, curry powder තියෙනවා. ඉතින් ඒ අතරෙම මේ තියෙන මාළු තියෙනවා. මාළු මේ මම අරගෙන තියෙන්නේ මේ කෙලවල්ල මාළු. ඔය විදේශ රටවල නෑදන මේ තූන කියලා. ඉතින් මේක ලංකාවේ නම් මේ කෙලවල්ල මාළු. ඔයගොල්ලන්ට තවත් මාළු වර්ග තියෙනවා ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න මේ ඩෙවල් එකට ගන්නවා නම් මේ කැඩෙන්නේ නැති වෙන මාළු එකක් තමයි අවශ්‍ය වෙන්නේ. ඒකන් තියෙදි ඊළඟට අපිට ඩෙවල් එකට අවශ්‍ය වෙන ඔය කපා ටොමැටෝ, මාළු මිරිස්, ලුණු, මිරිස් මේක හීන කපාගෙන. අපි දැන් බලමු අපි කොහොමද මේක ඉස්සෙල්ලා මේ මාළු ටික මැරිනේට් කරගන්නේ කියලා. මෙතන තියෙන මාළු ග්‍රෑම් 400ක් තියෙනවා. ඒකට අපි දානවා මෙහෙම ටීස්පූන් එකක් ගුරු ටීස්පූන් එකක් කහගුඩු ටීස්පූන් භාගයක්. ඔයගොල්ලන්ගේ දැවිල්ල අනුව පාවිච්චි කරගන්න මේ මිරිස් කුඩු. ඉතින් මම පාවිච්චි කරන මිරිස් කුඩු ටීස්පූන් භාගයක් පමණ. ඊළඟට curry කුඩු මතක තියාගන්න මේ මාළුව ඩෙවල් කරද්දී ඒකට සීසන් එකට ගොඩක් මේ curry powder දාන්න එපා. නැත්නම් curry powder flavor එක සැර වැඩි වෙනවා. ඉතින් අපි ටීස්පූන් භාගයක් විතර ගම්මිරිස් කුඩු මේ විතර කෑලියට හැටින් ටීස්පූන් භාගයක්. ඊළඟට ලුණු ටීස්පූන් එකක් දාගන්න. ඒක වැදගත්. ඊළඟට මෙහෙම ඔයිල් පොඩ්ඩක් මේකට දාගන්න ටේබල් ස්පූන් එකක් විතර. ඊට පස්සේ මේකට මේ විදිහට අප දාගන්න. මේ විදිහට කවුලම් කරලා ගත්තාම පස්සේ ඔබට තේරෙනවා මේක හැම දෙයක්ම හොඳට මික්ස් වෙලා තියෙනවා. වැඩි මික්ස් කරන දෙයක් නැහැ. ඒක පොඩ්ඩක් දාගන්න. ඒක පේනටි කොන්ට්‍රෝල් දෙන්න. ඉතින් මේකත් විනාඩි 15ක් 20ක් විතර පැත්තකට කරලා තියන්න. තියලිවලා අංශක උෂ්ණත්වය 180ට විනාඩි 20ක් විතර මේක ප්‍රීහීට් කරපවන්නේ. කලින්ම ආවන් එක රත් වෙන තියන්නේ ටෙම්පරේචර් අංශක උෂ්ණත්වය 180ට. ඒ තියලා විනාඩි 20ක් පැය භාගයක් අතර මේක කුක් කරගන්න. අපි එනම් එක ඒ විතර ආවන් එක දාගමු. අපි බලමු කොහොමද දැන් මාළු වල තත්ති කියලා. හරි. මෙන්න මේ විදිහට ආවන් එකේ අපි මේ රෝස් කරගන්නවා. මේක ඕව කුක් කියලා නැහැ. මේ ගාන්න තියෙනවා. මම හිතන්නේ මේක දැන් පැය භාගයක පිටියට තියෙනවා. අපි බලමු. එහෙනම් අපි බලමු දැන් මාළු ඩෙවල් එක හදාගන්න කියලා. ඉස්සෙල්ලම තාච්චිය මේ විදිහට රත් කරගන්න. ඊට පස්සේ මේ වගේ තෙල් පොඩ්ඩක් දාන්න තාච්චියට. ඔයගොල්ලෝ පේන තාච්චිය හොඳ රත් වෙලා තියෙනවා. ඊළඟට අතන මේ ඩෙවල් එකට ගොඩක් වෙලා යන්නේ නැහැ. ඒක නිසා ඔයගලන්ට පුළුවන් මේක ඉක්මනින්ම හදාගන්න. ගින්දර පොඩ්ඩක් අඩු කරලා කරන්න. මුලින්ම ඔයගලන්ට තියෙන්නේ මෙන්න මේ වගේ garlic විතර පොඩ්ඩක් දාන්න. අවශ්‍ය නැහැ ගොඩක්ම garlic. හේතුව මොකද garlic දැනට අපි මැරිනේට් කරනකොට garlic තියෙන්නේ. ඉතින් මේක අර පුරුද්දක් එක කට්ටිය කැමති මේ පොඩ්ඩක් දාන්න. ඊළඟට එතන තියෙනවා අපිට අවශ්‍ය කරන capsicum. ඊළඟට මේ පින් ලියාගත්ත මේ chili මේක පාලන කරගන්න. මේ විදිහට
බැදෙන මතක තියාගන්න මේ garlic උන්ට වඩා බර්න් කරන්න එපා. එතකොට ඒකේ පිච්ච තරහ වෙනවා කදින්න. ඊළඟට අපි මේ තක්කාලි ටික මේ විදිහට මෙතන විදිහට පාරම් කරගන්න. ඊළඟට මම දානවා මේකට මාළු ටික. ඔයාලට පේන නේද මේ මම මේ oven එකේ තමයි මේක මේ විදිහට බේක් කරගත්තේ. ඔයාලට පේන හොඳට හයියට මාළු තියෙනවා. ඉතින් මේ ලෙවල් එකට උචිත විදිහට මේක තියෙනවා. මේක අවලං කරගන්න. ඊළඟට අපි මේකට එකතු කරනවා මේ හැමදේම කුක් කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ දන්න ඩෙවල් එකට මේක ගොඩක් ඕන්ට වඩා කුක් කරන්න නැහැ. ඉතින් ඒක නිසා මේක සාමාන්‍ය ගාන කුක් වෙන්න ඕනේ. ඒකට මම එකතු කරන මේකට tomato sauce පොඩ්ඩක් එකතු කරන ගොඩක් දාන්න එපා ඒක. ඊළඟට මේ විදිහට කවලම් කරගන්න. ඊළඟට අන්තිමට එකතු කරන්නේ මේ ලොකුවට කපාගත්ත ලුණු ටික. ඒක තේිනත් හොඳ සුවඳ එනවා. හරි සුවඳයි. ඊළඟට ඔයගොල්ලෝ එකතු කරන්න පුළුවන් අන්තිමට මේ ගම්මිරිස් කුඩු. අන්තිමට පොඩි ටච්චයක් දෙනවා මේ කෑලි මිරිස් වලින්. ඒක පේනවා පොඩ්ඩක් අර දැවිල්ල ගතිය පෙන්නන්න. ඒකට දැවිල්ල ගොඩක් ඕන නම් මේක තව ටිකක් වැඩි කරගන්න පුළුවන් මේ කෑලි මිරිස්. ඉතින් මේක මෙච්චරයි තියෙන්නේ. මේ විදිහටම කවලම් කරගන්න. ඉතින් මේකේ තියෙන එළවලු ගොඩක් ඕවර් කුක් කරගන්න එපා. මේ විදිහට කුක් කරගන්න. දැන් මේක ඇත්තටම ගොඩක් හෙල්ති. මේක බලලා පේන්නේ නැති මේ ගොඩක් ඔයිල් නැහැ. ඉතින් ගොඩක් අය අද කාලේ මේ හරි මේ අසනීප කතිය තියෙනවා. ඩෙවල් කිව්වම බය ගන්න. මොකද මේ ගැඹුරු තෙලේ බැදපු නිසා. මේක ඇත්තටම ගැඹුරු තෙලේ බැදලා නැහැ. ඔයගොල්ලෝ දැක්කා. මේක oven එකේ තමයි මේ විදිහට බේක් කරලා මේ විදිහට හදාගත්තේ. එච්චරයි. දැන් අපි මේක අපි ප්ලේට් එකට දාමු. ඔයගොල්ලෝ පේන්නේ බලන්න හොඳට පාට පෙනුම තියෙනවා මාළු එකේ. ඔන්න ඔයගලන්ට පේන්නේ නැති කොච්චර පහසුවෙන්ද මේක හදාගත්තේ කියලා. ඉතින් ඔයගොල්ලෝ ඊට කලින් අහලා ඇත්තේ හරි කරදරයි අමාරුයි මේ මාළු කැඩෙනවා එහෙම කියලා. දැන් ඔයගොල්ලෝ දැක්කා ඒ කරන ක්‍රමවේදය කොහොමද කරන්නේ කියලා. ඉතින් මම ගොඩක් ඉතින් ඔයගලන්ට අපි සුපර් රීඩින් හැටියට ඔයගලන්ට අපි කියලා දෙන්නේ ගෙදර ඉඳන් හදන ගෘහණියන්ට මේක ලේසියෙන් හදාගන්න ක්‍රමයක් තමයි කියලා දෙන්නේ. මොකද නැත්තම් ඔයගලන්ට මේක රෙස්ටුරන්ට් විදිහට හැදුවත් අපි මේ විදිහට තමයි අවසානයේ නිමා කරන්නේ. ඉතින් ඔයගලන්ට දැන් දන්න කොහොමද මේක ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ මේක හදලා try කරලා බලන්න. ඉතින් බලලා ඉතින් මේ තවත් ඔයගලන්ට මොන හරි විශේෂ දෙයක් දැනගන්න තියෙනවා නම් අපේ travel with chef Facebook page එකට comment එකක් දාන්න. දැන් දැනට ඇත්තටම ගොඩාක් අය මට දාලා තියෙන එක dish හදන්න කියලා. මම ඒ ඔක්කොම හැමෝගෙම ඒ අවශ්‍යතාවය මම ඉෂ්ට කරනවා. ඉතින් අද දවසේ මම හිතනවා ඔයගොල්ලෝ මේක සතුටු වෙන්නේ නැති කියලා. එහෙනම් නැවතත් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් හමු වෙනකන් අද ඔබට සමුදෙමු. ආයුබෝවන්. සුබ දවසක්.